එකමත් එක කාලෙක විශාල කෙළෑවක අලියෙක් ජීවත් වුණා. එයාගේ නම බින්දුයි. බින්දුට දිනපතා ගඟට ගිහිල්ලා නාන එකත් විශාල හොඩවැලෙන් වතුර ඉසන එකත් විනෝදාංශයක් වී තිබුණා. එක දවසක් බින්දු ගඟේ වතුර බීබී සිටින විට ඉහළ ගසකින් කුඩා කුරුල්ලෙක් එකවරම බිමට වැටුණා. බින්දු මේ චූටි කුරුල්ලාව වතුරට වැටෙන්න නොදී බේරගත්තා. එයා එයාගේ දිග්ග හොඩවැලෙන් කුරුල්ලාව උඩට ඔසවලා නැවත ගස උඩින් කුරුල්ලාව තිබ්බා. කුරුල්ලත් hina වෙලා කිව්වා, "ඔබට ස්තුතියි අලිය මිතුරා. මම තමා කිකි කියලා කියන්නේ." ඒ දවසෙන් පස්සේ අලියත් කිකිත් හොඳම යාළුවෝ වුණා. අලියා කිකිට වතුරේ නාන විදිහ කියලා දුන්නා. කිකි අලියට අහසේ පියාඹා යද්දි දැනෙන හැගීම කියලා දුන්නා. එක දවසක් ලෝකු වැස්සක් වැටෙන්න පටන් ගත්තා. ගඟේ වතුර වැඩි වෙලා කිකිගේ කුරුළු කූඩුව එයාගේ චූටි පැටව් එක්කම ගඟේ වතුරට ගහගෙන යනවා. බින්දු දැක්කා. ඊට පස්සේ එයා ගඟට දුවලා දිග්ග හොඩවැලින් කිකිගේ කුරුළු කූඩුව අල්ලා ගොඩට ගත්තා. කිකිට ගොඩාක් සතුටුයි. කිකි බින්දුට කිව්වා, "ඔයා තමයි මේ මුළු ලෝකෙටම ඉන්න හොඳම මිතුරා." ඒ ඉඳලා උන් දෙන්න හැම දිනම සෙල්ලම් කරා. කිකි ගී ගයලා අලියට සංගීතය කියලා දුන්නා. බින්දු කිකිට මීපැණිගෙන දුන්නා. ඒ වගේ මේ මිතුරුකම වසර ගණනාවක් තිස්සේ මේ කැලෑවේ තිබුණා.